අද මම හිතුවේ ඔයාලට කියලා දෙන්න මේ ස්ටාර් ඩෙල්ටා ස්ටාර්ටර්ස් තියෙන්නේ මොකටද? ඇත්තටම මේක ඉන්ඩක්ෂන් මෝටර් එකකට හයි කරාම මොකක්ද වෙන්නේ? ඇයි මේ ස්ටාර් කනෙක්ෂන් එකකින් පටන් අරගෙන ආයෙ ඩෙල්ටා කනෙක්ෂන් එකකට මාරු වෙන්නේ කියලා පොඩ්ඩක් උදාහරණයකුත් එක්ක පෙන්නලා දෙන්න. පළවෙනියටම අපි දැනගන්න ඕන ඇත්තටම අපිට මේ හම්බ වෙන සම්බන්ධතාවය 3 phase සම්බන්ධතාවය මොකක්ද? ඒ කියන්නේ ස්ටාර් එකක්ද ඩෙල්ටා එකක්ද කියලා. එතකොට ඇත්තටම අපිට හම්බෙන්නේ ස්ටාර් සම්බන්ධතාවයක් තමයි. මොකද ඒකට විශේෂ හේතු කීපයක් තියෙනවා. ප්‍රධානම හේතුව තමයි මේ ස්ටාර් සම්බන්ධයේදී කොයිල් තුන අග්‍ර ටික එකතු කරලා නියුට්‍රල් එකක් ගන්න පුළුවන් නීම. දැන් මෙතන අපි බලමු. මෙතන අපිට හම්බෙලා තියෙනවා ස්ටාර් සම්බන්ධයක්. එකෙන් ලයින් තුන අරගෙන තියෙනවා L1 L2 L3 සහ නියුට්‍රල් එක අරගෙන තියෙනවා. ඒත් ඔයා මේක හිතන්නේ මේ අපිට හම්බෙන සම්බන්ධතාවය ජෙනරේටර් එකකින් හම්බෙන්නේ කියලා. එතකොට තේරුම් ගන්න ලේසි. එතකොට මේ ඔයාලට තේරෙනවා මේ නියුට්‍රල් ග්‍රවුන්ඩ් රෙසිස්ටර් එකක් එක්ක ඇඩ් කරලා තියෙනවා කොයිල් තුනේ සම්බන්ධතාවය. දකුණු පැත්තෙන් අපි අරගෙන තියෙනවා ස්ටාර් කනෙක්ෂන් එකකුයි ඩෙල්ටා කනෙක්ෂන් එකකුයි. ඉස්සෙල්ලාම අපි බලමු ස්ටාර් ඩෙල්ටා වෝල්ටේජ් සම්බන්ධතාවය. එතකොට ඔයාලට පේනවා මේ ලයින් වෝල්ටේජ් එක කොයිලෙත් වෝල්ටේජ් එක 400ක් වෙනවා ලංකාවේ. දැන් මේ දකුණු පැත්තේ පෙන්නලා තියෙන ඩෙල්ටා කනෙක්ෂන් එකේදී ඔයාලට පේනවා මම දැන් කොයිල් දෙකක් නැතුව කොයිල් එකක් විතරක් අරගෙන තියෙන්නේ. මොකද මේ ෆේස් දෙකක් විතරක් අරගෙන පෙන්වන්න ගියාම ලේසි. දැන් ඔයාලට පේනවා මේ කළු 32 අතරේ එක කොයිල් එකයි තියෙන්නේ මේ ඩෙල්ටා සම්බන්ධ කරාම. එතකොට හැබැයි මේකේ මොකද වෙලා තියෙන්නේ? මේකේ රතුයි නිලුයි ඒ සම්බන්ධතාවය පෙන්වලා තියෙන්නේ. එතකොට මේ දෙක අතරේ වෝල්ටේජ් එක අපි චෙක් කරොත් අර ලයින් වෝල්ටේජ් එක 400 කියන එකම තියෙන්න ඕන. මොකද ඔයාලට පේනවා මෙතන මේ මම දුමුරු පාටින් අරගෙන තියෙනවා. ඒ කළු 32 අතර මැද එක කොයිල් එකයි තියෙන්නේ. ඒ කොයිල් එක හරහා මේ වෝල්ටේජ් එක ඩ්‍රොප් වෙන්න ඕන. එතකොට අපිට ඒකෙන් කියන්න පුළුවන් මේ ඩෙල්ටා කනෙක්ෂන් එකේදී කොයිල් වෝල්ටේජ් එකත් 400යි ලයින් වෝල්ටේජ් එකත් 400යි. එතකොට අනිත් කොයිල් ගැනත් එහෙම වෙන වෙනම ෆේස් දෙක හිතුවොත් ඔයාලට තේරෙනවා ඇති මේ හැම කොයිල් එකක් හරහාම බැස්ම වෝල්ටේජ් එක 400යි. ස්ටාර් සම්බන්ධතාවයේ විදිය තමයි මේ වම් පැත්තෙන් අපි බලා ගන්න යන්නේ. ඒ වම් පැත්තේ ස්ටාර් කනෙක්ෂන් එකේ එතකොට ඒ කළු 32 අතරේ තියෙනවා කොයිල් දෙකක්. එතකොට මේ රතුයි නිලුයි ෆේස් දෙක අතරේ කොයිල් දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා ස්ටාර් කනෙක්ෂන් එකේදී. එතකොට ඔයාලට පේනවා ඇති එතකොට මේ කොයිල් දෙක හරහාම මේ වෝල්ටේජ් බැස්ම තියෙන්න ඕන. එතකොට මේ ලයින් දෙක අතරේ වෝල්ටේජ් එක අනිවාර්යෙන් 400යි. එතකොට ඒ 400 කොයිල් දෙකකින් ඩ්‍රොප් වෙලා තමයි එන්නේ. එතකොට කොයිල් දෙකකින් ඩ්‍රොප් වුණා කියලා මේක භාගයක් වෙන්නේ නැහැ. මේක ඇත්තටම මූල 3 භාගයකින් තමයි අඩු වෙන්නේ. එතකොට 1.732 කියන්නේ මූල 3න් බෙදුවම ලයින් වෝල්ටේජ් එක අපිට එනවා 230ක්. එතකොට ඒ කියන්නේ කොයිල් එකේ වෝල්ටේජ් එක 230ක් එන්නේ. ඉතින් ඔයාලට පැහැදිලි වෙන්නේ නැති ඩෙල්ටා කනෙක්ෂන් එකේදී කොයිල් වෝල්ටේජ් එක ඇයි 400යි වෝල්ට්ම තියෙන්නේ. ඒ කියන්නේ අපේ ලයින් වෝල්ටේජ් එකට සමාන වෙන්නේ. එතකොට ස්ටාර් කනෙක්ෂන් එකේදී කොයිල් වෝල්ටේජ් එක 230කට අඩු වෙන්නේ කොහොමද කියලා. මොකද එතන කොයිල් දෙකක් සම්බන්ධ වෙලා තියෙනවා මේ ෆේස් දෙකක් අතරට. දැන් ඔයාලට පේනවා ඇති මම මේ යටින් ලියලා තියෙනවා කොයිල් වෝල්ටේජ් එක සමාන වෙනවා ලයින් වෝල්ටේජ් එක බෙදන්න ඕන මූල 3න්. එතකොට සමානයි 230යි වෝල්ට්. මූල 3 කියන්නේ හැමතිස්සෙම 1.7යි 3යි 2යි. ඒක මතක තියාගන්න. එතකොට මම මෙතන යටින් ලියලා තියෙනවා. දැන් ඔන්න බලා ගන්න පුළුවන් ඩෙල්ටා කනෙක්ෂන් එකේදී කොයිල් වෝල්ටේජ් එක සමාන වෙනවා ලයින් වෝල්ටේජ් එකට. ඒ කියන්නේ ලංකාවේදී 400යි වෝල්ට්. දැන් අපි පොඩ්ඩක් මේ ඉන්ඩක්ෂන් මෝටර එක ගැන බලමු. එතකොට මේකේ පෙන්නලා තියෙනවා මේකේ මැද්ද උතුරු දකුණ මාක් කරලා තියෙන චුම්බකයක්. දැන් ඔයාලට පේනවා මේකේ මේ මෝටර එකේ වයින්ඩින් සෙට් 3ක් හයි කරන්න පුළුවන් විදිහට තමයි අපි මේක හයි කරලා තියෙන්නේ. එතකොට මේකේ එක වයින්ඩින් සෙට් එකක් මම දැන් පෙන්නලා තියෙනවාට මම වෙනම වම් පැත්තේ පෙන්නලා තියෙනවා කොයිල් 3 ස්ටාර් කනෙක්ෂන් එකේ. එතකොට මේ චුම්බකය කරකවද්දි මොකද වෙන්නේ? මේ කොයිල් සෙට් එක හරහා ඇති වෙනවා ධාරාවක්. එතකොට ඒක තමයි ඇත්තටම අපි ජෙනරේටර් එකකින් වෙන්නේ. දැන් මෙතන අපි මෝටර එකක් හින්දා
මේකේ අපි ධාරාවක් ලබා දෙනවා මේ කොයිල් එකට. එතකොට මොකද වෙන්නේ? ධාරාව නිසා චුම්බක ක්ෂේත්‍රයක් ඇති වෙනවා මැද්දේ. ඒතර ඒ අනුව තමයි මෝටර එක කරකැවෙන්න ගන්නෙ. දැන් ඔයාලට පේනවා මේක කරකැවෙනවා අපි ඒ ධාරාවක් දුන්නාම. ඒතකොට වඩාත් පැහැදිලි වෙන්න මම මේකේ මේ ඔයාලට පේනවා ඇඳි මෙතන වෝල්ටේජ් තරංගය ගමන් කරන ආකාරය පෙන්වන්න මම මේ ඇඳලා තියෙන්නේ ලේසි වෙන්න. එතකොට මේ අංශක බිඳුවේ ඉඳලා අංශක 360ට වෙනකන් මේ චුම්බක ක්ෂේත්‍රය කරකැවෙද්දී ඔයාලට පේනවා මේ වෝල්ටේජ් එක බිඳුවේ ඉඳලා උපරමයට ගිහිල්ලා 90 දී ආයේ 180ට එද්දි බිඳුවට ඇවිල්ලා 270 දී අවමයට ගිහිල්ලා ආයේ 360 දී බිඳුව එනවා. ෆේස් තුනක් තියෙනවා නම් මොකද වෙන්නේ? මේකේ ඔයාලට පේනවා ඇති මේ රතු පාට තරංගය බිඳුවෙන් පටන් අරගෙන අංශක 120ක් ගියාට පස්සේ තමයි නිල් පාට ෆේස් එක පටන් ගන්න බිඳුවෙන්. ඒතකොට එතන ඉඳලා තව අංශක 120ක් ගියාම තමයි අනිත් කහ පාටෙන් ඇඳලා තියෙන ෆේස් එක බිඳුවෙන් පටන් ගන්න. ඒතකොට මේ ඔක්කොම අංශක 360කදී තමන්ගේ ඒ එක සයින් වේව් එකක් ඉවර කරනවා. එක තරංග ආයමයක්. ඒ විදිහට මේ තරංග තුන එක දිගට මේ විදිහට අංශක 120ක් දුරස් වෙවි වෝල්ටේජ් තරංග තුන ගමන් කරනවා. ඒකින්ද තමයි අර අපිට අර මූල තුනේ අගයෙන් වැඩි කරලා හෝ බෙදලා ගන්න වෙන හේතුව. දැන් අපි ආපහු යමු මේ ස්ටාර් ඩෙල්ටා වල ධාරා සම්බන්ධතාවය බලන්න කරන්ට් සම්බන්ධය. දැන් මේකෙදිත් මම පෙන්වන්න යන්නේ රතු පාටයි නිල් පාටයි පෙන්වලා තියෙන ෆේස් දෙක අතරින් තමයි මේක පැහැදිලි කරන්න යන්නේ. එතකොට ඔයා දැන් දකිනවා රතු පාට ෆේස් එක හරහා ආපු ධාරාව ස්ටාර් කනෙක්ෂන් එකේදී මේ කොයිල් දෙකක් හරහා ගිහිල්ලා මේ කහ පාටෙන් පෙන්වලා තියෙන්නේ මෝටර එක ඇතුලේ කොයිල් තියෙන හැටි. කහ පාට කොයිල් දෙක අතරින් ගිහිල්ලා තමයි ආපහු නිල් පාට ෆේස් එකට එන්නේ. එතකොට මම සුදු පාටෙන් පෙන්වලා තියෙන්නේ මෝටර එකට පිටින් තියෙන වයර්. එතකොට මේක ප්‍රත්‍යාවර්ත ධාරාවක් නේ මේක දෙපැත්තට ගමන් කරනවා. එයාට ඊට පස්සේ පේනවා ඇති මෙතන නිල් පාට වයර් එකේ ඉඳලා රතු පාටයකට යද්දිත් අර කොයිල් දෙක හරහා ගමන් කරලා තමයි ආපහු යන්නේ. ඔයාලට තේරුම් ගන්න පුළුවන් ලයින් එක හරහා එන කරන්ට් එකම යනවා කොයිල් එක හරහා. ඒකින්ද මේ ලයින් කරන්ට් එකයි මේ කොයිල් එක හරහා යන කරන්ට් එකයි සමාන වෙනවා කියලා. දැන් මම මෙතන මේ යටින් ලිව්වා ස්ටාර් කනෙක්ෂන් එකේ ලයින් කරන්ට් එක එතකොට සමාන වෙනවා කොයිල් කරන්ට් එකට. ඒකම මේ අපි දැන් මේකට ඕම්ස් නියමය දාලා අපි කරන්ට් එක පොඩ්ඩක් සාමාන්‍යයක් හොයලා බලමු. දැන් ඔයා හිතන්න මේ කොයිල් තුනම මෝටර එකේ යොදලා තියෙන කොයිල් තුනේම එක කොයිල් එකක රෙසිස්ටන්ස් එකක් තියෙනවා කියලා ප්‍රතිරෝධයක් ඕම්ස් 25ක. එතකොට මේ කොයිල් තුනේ 25 තියෙනවා. එතකොට අපි ඕම්ස් නියමය කියන එක දන්නවා මේ V සමානයි IR කියන එක. එතකොට ඒකෙදි අපි කරන්ට් එක සමාන වෙන්නේ I සමාන වෙන්නේ V බෙදීම R. එතකොට අපි කරන්ට් එක හොයාගන්නවා වෝල්ටේජ් එක 230යි කියලා දන්නවා. 230 බෙදුවා 25න්. එතකොට එනවා කරන්ට් එක ඇම්පියර් 9.2ක් එනවා. දැන් අපි ඩෙල්ටා කනෙක්ෂන් එකේ ධාරාව ලබා ගන්න බලමු. බලන්න මේ රතු පාට ෆේස් එකයි නිල් පාට ෆේස් එකයි මමයි මෙතන දිගත්තේ. දැන් ඔයාලට පේනවා ඇති මේ රතු පාට ෆේස් එක දිගේ ආපු කරන්ට් එක මෝටර එක ඇතුලේ කොයිල් දෙකකට යනවා. මොකද ඩෙල්ටා කනෙක්ෂන් එකේදී දෙපැත්තකට ගිහිල්ලා ආපහු ඇවිල්ලා තමයි එකතු වෙලා ආයේ සුදු පාටෙන් පෙන්වලා තියෙන මෝටර එකෙන් පිටත වයර් එක ඊට පස්සේ නිල් පාට ෆේස් එකට යනවා. එතකොට මෙතනදි මොකද වෙන්නේ මේ ධාරාව ආවට පස්සේ දෙකට බෙදිලා ගිහිල්ලා තමයි ආපහු මෝටර එක ඇතුළේදී ආයේ එකතු වෙලා තමයි එළියට එන්නේ. දැන් මේක අනිත් පැත්තට යද්දිත් ඔයාලට පේනවා ඇති නිල් පාට ෆේස් එක දිගේ එන කරන්ට් එක මම සුදු පාටෙන් පෙන්වලා තියෙන්නේ. ඇවිල්ලා මේ කොයිල් එක ඇතුළේදී ටික කහ පාටෙන් පෙන්වලා තියෙනවා. එතකොට දෙකට බෙදිලා යනවා. බෙදිලා ගිහිල්ලා ආපහු එකතු වෙලා තමයි රතු පාට ෆේස් එකට යන්නේ. එතෙන්දී ඔයා දන්නවා මේ ඔක්කොම වෝල්ටේජ් ෆේසස් අංශක 120ක වෙනසක් තියෙනවා. ඒකින්ද මේ මූල තුනෙන් තමයි බෙදන්න හරි වැඩි කරන්න ගන්නෙ. ඒක ගණනය කරලා අරගෙන තියෙන්නේ මූල තුන එන විදියට. දැන් මම ඒකත් මෙතන පහළ ලියලා තියෙන්නේ ඩෙල්ටා කනෙක්ෂන් එකේ. එතකොට ලියලා තියෙනවා ලයින් කරන්ට් එක සමාන වෙනවා මේක කොයිල් කරන්ට් එක වැඩි කිරීම මූල 3. එතකොට මෙතනදිත් අපිට පුළුවන් ඕම්ස් නියමය දාලා එතකොට V සමානයි IR. එතකොට I සමාන වෙනවා V බෙදීම R.
මෙතන වෝල්ටේජ් එක ඔයා දන්නවා 400යි අපි කලින් හොයාගත්තා. එතකොට 400 බෙදන්න ඕන මේ ප්‍රතිරෝධයෙන් 25 ඕම් කියලා අපි ගත්තේ හැම කොයිල් එකකම. ඒතර ප්‍රතිරෝධයෙන් බෙදුවම එනවා කරන්ට් එක මෙතන ඇම්පියර් 16ක් කියලා. ඒ අපි ගන්නේ කොයිල් කරන්ට් එක. හැබැයි ඒතර ඔයා දන්නවා මේක මූල තුනෙන් වැඩි කරලා තමයි ලයින් කරන්ට් එක ගන්න ඕන. ඒ කියන්නේ 16ට වැඩි යගයක් ඒක මූල තුනෙන් වැඩි කරාම ඒ කියන්නේ 1.732 වැඩි කරාම ඇම්පියර් 27.7ක් එනවා. දැන් අපි ධාරා සම්බන්ධතාවයත් බැලුවා. එතකොට අපි දැන් දෙකේම ස්ටාර් කනෙක්ෂන් එකේ ඩෙල්ටා කනෙක්ෂන් එකේ සමරි එකක් විදියට ගත්තොත් වම් පැත්තේ ඔයාලට පේනවා V කොයිල් කියලා තියෙන්නේ කොයිල් වෝල්ටේජ් එක සමාන වෙන්නේ ලයින් වෝල්ටේජ් එක බෙදන්න ඕන මූල තුනෙන්. එතන සමානයි 230 වෝල්ට් කියලා ආවා. එතකොට මේ I කොයිල් කියලා තියෙනවා. ඒ කියන්නේ කොයිල් එකේ කරන්ට් එක සමාන වෙනවා ලයින් එකේ කරන්ට් එකට. එතකොට ඒ ගණනය කරාම ආවා ඇම්පියර් 9.2ක් ස්ටාර් කනෙක්ෂන් එකේදී. එතකොට ඔයාලට මේ දකුණු පැත්තේ පේනවා ඩෙල්ටා කනෙක්ෂන් එකේ සංක්ෂිප්තය කියන්නේ සමරි එක වගේ දැම්මා V line ඒ කියන්නේ ලයින් වෝල්ටේජ් එක සමාන වෙනවා කොයිල් වෝල්ටේජ් එකට. මොකද දෙකම 400 වෝල්ට්. එතකොට අපි කරන්ට් එක හොයාගත්ත කලින් 16 ඇම්පියර් කියලා ආවා කොයිල් කරන්ට් එක. එතකොට ලයින් කරන්ට් එක වෙන්නේ 16 ඇම්පියරොත් මූල තුනෙන් වැඩි කරලා ඒ කියන්නේ 1.732න් වැඩි කරලා තමයි ඇම්පියර් 27.7ක් තමයි ලයින් කරන්ට් එක වෙන්නේ ඩෙල්ටා කනෙක්ෂන් එකේදී. එතකොට මේ ඉන්ඩක්ෂන් මෝටර් වල ලෝඩ් එකක් ගන්න ඕන හින්දා ලොකු ටෝක් එකක් ගන්න ඕන වෙන අවස්ථාවේදී වෝල්ටේජ් එකත් එක්ක සම්බන්ධයි මේ ටෝක් එක. වෝල්ටේජ් එක වැඩි වෙනකොට තමයි ටෝක් එක වැඩි වෙන්නේ. එතකොට බලය වැඩිපුර ගන්න ඕන හින්දා කරන්ට් එකත් වැඩි වෝල්ටේජ් එකත් වැඩි මේ ඩෙල්ටා කනෙක්ෂන් අවස්ථාවේදී තමයි මෝටර එක දුවන්න දාගන්නේ. එතකොට මේ මෝටර ඒ ලොකු කරන්ට් එකක් එක්ක ස්ටාර්ට් කරන්න ගියාම ප්‍රශ්නයක් වෙනවා. එකපාර ලයිට් ඩිම් වෙලා යන්න පුළුවන්. ගිනි ගැනීමකට වුණත් ලක් වෙන්න පුළුවන් බ්‍රේකර් එහෙම. ඒකට අපි කරන්නේ මේ ස්ටාර්ට් එකේදී අපි අඩු කරන්ට් එකක් එන විදිහට සහ කොයිල් වෝල්ටේජ් එක අඩුවෙන් එන්නේ 230 වෝල්ට්. එතකොට ටෝක් එකත් අඩුයි. එතකොට අපි ස්ටාර්ට් එකේදී විතරක් පොඩි වෙලාවකට ස්ටාර් කනෙක්ෂන් එක දාගන්නවා. එතකොට මේක මේ ටයිමර් එකකින් තමයි මාරු වෙන්න දාන්නේ. ඊට පස්සේ හරි ලෝඩ් එකට එනකොට පොඩි වෙලාවකින් ඩෙල්ටා කනෙක්ෂන් එකට මාරු වෙන්න තමයි මේ ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එක තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ ස්ටාර් ඩෙල්ටා කනෙක්ෂන් එකක් දාන්නේයි 3 phase motor වලට කියලා ඔයාලට මේකෙන් තේරුමක් එන්නේ නැති. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් channel එක subscribe කරලා කාට හරි තව ඉගෙන ගන්න ෂෙයා කරන්න. බොහොම ස්තුතියි.